හරි, අද 2026 6 වෙනි මාස 8 වෙනිදා. ඉතින් අද අපි බලමු ඩේලි ජොබ් සයිට් එකට ඇවිල්ලා තියෙන අලුත් ජොබ් වේකන්සිස් මොනවද කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මේ ඩේලි ජොබ් සයිට් එකට එන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට ලේසියෙන්ම Google එකේ ඩේලි ජොබ්ස් කියලා මෙන්න මේ විදිහට සර්ච් කරලා ඔයගොල්ලන්ට සයිට් එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ වීඩියෝ එකට පහළින් ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඒක ක්ලික් කරලා ඔයගොල්ලන්ට ලේසියෙන්ම සයිට් එකට එන්න පුළුවන්. ඉතින් සයිට් එකට ආවට පස්සේ ඔයා මේ විදිහට සයිට් එකේ පහළට යන්න. පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් අද දවසේ දාලා තියෙන අලුත් ජොබ් වේකන්සිස් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් වේකන්සිස් වල දාපු ටයිම් එක මෙන්න මේ විදිහට. ඉතින් මේ ඔක්කොම ජොබ් වේකන්සිස් අද දාපු ඒවා. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේවට ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අද දවසේ ඇවිල්ලා තියෙන ජොබ් වේකන්සිස් මොනවද කියලා මෙන්න මේ විදිහට. ඉතින් මේ හැම ජොබ් වේකන්සි එකටම ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ඔයා සිලෙක්ට් කරගන්න එක ජොබ් වේකන්සි එකක්. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන view job කියලා බටන් එකක් තියෙනවා. මේක ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා සිලෙක්ට් කරගත්ත ජොබ් වේකන්සි එකට අදාළ සියලුම විස්තර ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා apply now via email කියලා. ඉතින් මේ බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ Gmail එක ඕපන් වෙලා email එකක් දාන්න තැනට එනවා. ඉතින් එතනදී ඔයාගේ CV එකයි ඔයාගේ ඉන්ෆර්මේෂන් ටිකයි අප්ඩේට් කරලා ඔයාට email එකක් දාන්න පුළුවන් මේ ජොබ් වේකන්සි එක දාපු කම්පැනි එකට. ඉතින් ඒ විදිහට ලේසියෙන්ම ඔයාට පුළුවන් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයා IT job එකක් හොයනවා නම් අද IT job vacancies ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මේ විදිහට සයිට් එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් all category කියලා සෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් එතනදී මෙන්න මේක ක්ලික් කරලා මෙන්න මෙතන IT කියන කැටගරි එකට ඔයා මෙතන දාගන්න. දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අද දවසේ දාලා තියෙන IT job vacancies මෙන්න මේ විදිහට. ඉතින් මේ හැම ජොබ් වේකන්සි එකටම ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අද දවසේ ඇවිල්ලා තියෙන IT job vacancies මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාලට මෙන්න මේ පැත්තෙත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගැලපෙන ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න. ඉතින් ලේසියෙන්ම ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ තාමත් මගේ WhatsApp channel එක ෆලෝ කරලා නැත්නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගන්න. ඒකෙත් ඩේලි ජොබ් වේකන්සිස් වැටෙනවා. ඉතින් ඒක ෆලෝ කරන්න කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ මේ පැත්තේ තියෙන WhatsApp logo එක. මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ කෙලින්ම ඔයාව ගෙනියන්නේ WhatsApp channel එකට. ඉතින් එතනදී ඔයාලට පුළුවන් WhatsApp channel එක ෆලෝ කරන්න. ඉතින් ඩේලි ජොබ් වේකන්සිස් දානවා WhatsApp channel එකේ. ඉතින් ඒක ෆලෝ කරලා තියාගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ ඩේලි ජොබ් සයිට් එකට ඇවිල්ලා ඔයගොල්ලෝ මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න.